අයිබෝවන් සුබ දවසක් වාසනාවන්ත දවසක් වෙන්න කියලා අදත් ප්‍රාර්ථනා කරන අතර අද කතා කරන්න හිතුවේ හුඟ දෙනෙක් ඉල්ලීමක් කරා සබ්බපාපස්ස ගාථාවේ බලය ගැන කතා කරන්න කියලා. ඉතින් මම වරින් වර මේ ගැන කතා කරත් අද ඔබේ ඉල්ලීම නිසා මේ ගැන කියන්න හිතුවා. සබ්බපාපස්ස අකරණන් කියන මේ ගාථාව ලෝකයේ සෑම බුදුරෙක්ම දේශනා කරපු ගාථාවක්. මේ ගාථාවෙන් ඊටාම බලගත් විදිහට තමන්ගේ ජීවිතයට යම් යම් දේවල් ළඟා කරගන්න, තමන්ට එන සතුරු කරදර වලින් මිදෙන්න, ඒ වගේම ස්වභාව ධර්මයෙන් පවා ආශිර්වාද ලැබිය හැකි ඉතා බලගත් ගාථාවක් තමයි මේ සබ්බපාපස්ස අකරණන් කියන ගාථාව. මේ ගාථාව සාමාන්‍යයෙන් සෑම පුද්ගලයෙකුටම දවසට 7 වරක් 21 වරක් හෝ 108 වරක් කියන්න පුළුවන් නම් මේ ගාථාව Tamanට කාලයක් යනකොට සිද්ධ වෙනවා. මේ ගාථාව මතක් කරත් Tamanට සිතක් සලස ගන්න පුළුවන්. හැබැයි මේ ගාථාවට ටිකක් හුරු වෙන්න ඕනේ. මොකද අපි අර විශ්වයේ ආකර්ෂණ නීතියේදී කතා කරන ස්තුතියි කියන වචනයට හුරු වෙනවා වගේ මේ ගාථාවට හුරු වුණාම මෙහි ප්‍රතිඵල අති විශාල ප්‍රතිඵලයක් ගන්න පුළුවන්. මතට ඇබ්බැහි වුණ කෙනෙකුට මත්ද්‍රව්‍ය වලින් ඇබ්බැහි වෙලා ඒ මුදව ගන්න බැරි කෙනෙකුට මේ ගාථාවෙන් 108 වරක් වතුර මතුරලා දුන්නාම දවස් 7ක් එක දිගට මේන් මිදෙනවා කියලා කියනවා. ඒ වගේම තමයි මේ ගාථාව හුඟක් වාරයක් කියනවා. ඒ කියන්නේ කෙනෙකුට පුළුවන් නම් දවසට 108 වාරයක් කියන්න. නිතරම ඒක හුරු කරගන්න පුළුවන් නම් මේ ගාථාව භාවිතා කරන කෙනෙකුට ස්වභාව ධර්මයෙන් හානියක් වෙන්නේ නැහැ. දැන් අපි දන්නවා ගන් වතුර නායෑම් මෙන්න මේ වගේ හානි අපිට සිද්ධ වෙනවා. නමුත් ස්වභාව ධර්මයේ පවා ඔබව රකින්න ගාථාවක් තමයි මේ සබ්බපාපස්ස අකරණන් කියන ගාථාව. ඒ වගේම තමයි මේ ගාථාව නිතර හුරු කරන කෙනෙකුට සතුන්ගෙන් කරදර වෙන්නේ නැහැ. සතා සිව්පාවෙන්ගෙන් කරදර වෙන අවස්ථා අපි හුඟක් දැකලා තියෙනවා. අලි ඇතුන්ගෙන් වෙනත් සුනකයින් වගේ සතුන්ගෙන් සර්පයින්ගෙන් හානි වෙන අවස්ථා දැකලා තියෙනවා. මේ ගාථාව භාවිතා කරන කෙනෙකුට එයින් මිදෙන්න පුළුවන්. සතුන්ගෙන් සර්පයින්ගෙන් පවා හානියක් නොවි තමන්ගේ ජීවිතය බොහොම හොඳින් ගත කරන්න පුළුවන්. මේ ගාථාවේ තියෙන වැදගත්ම දේ තමයි මේ ගාථාව භාවිතා කරන කෙනෙකුට තමන්ගේ වචනයට අනිත් අය අවනත කර ගැනීමේ හැකියාවක් තියෙනවා. මේ ප්‍රශ්නේ තමයි අද වෙද්දි හුඟක්ම තියෙන ගැටලුව. තමන්ගේ වචනයට පෙම්වතා පෙම්වතිය අවනත නැහැ, සැමියා බිරිඳ අවනත නැහැ, තමන්ගේ දරුවා අවනත නැහැ, ගමේ අය, තමන්ගේ පවුලේ අය, ඥාතීන් හිතවතුන් මේ අය අවනත කර ගැනීමේ අපහසුාවක් තියෙනවා. සමහර වෙලාවට තමන් කියන්නේ හරි දෙයක් වුණත් ඔවුන් ඒක නොපිළගන්න ගතියක් තියෙනවා. තමන් කෙරෙහි වෙන කෙනෙක් ගැන වැරදි අවබෝධයක් තියෙනවා නම් වෙන කෙනෙකුගේ හිතේ ඒ අවබෝධය ඒ විදිහටම නොතියා තමන් ගැන විශ්වාසයක් ඇති කරන්න මේ ගාථාව භාවිතා කරන්න පුළුවන්. ඉතින් අපි දැකලා තිනවා හුඟක් නිවැරදි අයට සමාජයෙන් හිතවතුන්ගෙන් නොයෙක් කටකතා පැතිරීම නිසා අපහසුතාවයට පත් වෙන අවස්ථා අපි දැකලා තිනවා. මෙන්න මේ අවස්ථාවක මේ ගාථාව නිතර සිහි කිරීමෙන් මේ තත්ත්වෙන් ඔබට මිදෙන්න පුළුවන්. මේ මගේ අත්දැකීමෙන් කියන කතාවක්. මොකද මමත් මේ ගාථාව තමයි භාවිතා කරන්නේ. සමහර වෙලාවට ඔබට ඔය මුදු පැළඳීම් වගේ දේවලදී මම භාවිතා කරන්නේ මේ ගාථාව. ඉතින් ප්‍රතිඵල මුදින් ගන්න පුළුවන් මේ ගාථාවෙන්. අපි ළඟට එන්න අවශ්‍ය නැහැ. ඇත්තටම මේ ගාථාව සිද්ධ කරගන්න කෙනෙකුට ඔබට මුල් අවස්ථාවේදී අපහසු නම් මේ ගාථාව 3 වරක් 7 වරක් 21 වරක් 108 වරක් විදිහට ටිකක් වැඩි දියුණු කරගන්න පුළුවන්. මුල්ම කාලේ ඔබ 3 වරක් හෝ භාවිතා කරලා උදේ හවස නිින්දෙන් අවදි වුණ විගස විශ්වයට ස්තුති කිරීමෙන් පසුව මේ ගාථාව කියලා ඔබට දවස පටන් ගන්න පුළුවන්. ඔබේ දවස ඉතාම සාර්ථක වෙනවා. මේ අත්දැකීමෙන්ම ඇත්තටම මම කියන කතාවක්. මොකද මගේ ජීවිතයේ සමහර අවස්ථාවල කරදර වෙන අවස්ථාවල ඒ වගේම නොයෙකුත් ප්‍රශ්න වෙන අවස්ථාවල මම භාවිතා කරන්නේ මේ ගාථාව. වෙන කිසිම යන්ත්‍ර මන්ත්‍ර වෙන කිසිම දෙයක් මම භාවිතා කරන්නේත් නැහැ. විශ්වයට ස්තුති කිරීම සහ මේ සබ්බපාපස්ස ගාථාව තමයි මගේ ජීවිතේ මම යම් සාර්ථකත්වයක් ලබනවා නම් එහි රහස තියෙන්නේ. ඉතින් මම ඒ ගැන ඔබට කිව යුතුමයි. මොකද මේ අත්හදා බැලීමෙන් කරන දෙයක් නිසා. ඉතින් ඒ වගේම තමයි මේ සබ්බපාපස්ස අකරණන් කියන ගාථාව තමන් විශාල ශේෂ්ත්‍රයක් නියෝජනය කරනවා නම් පරිපාලන නිලධාරියෙක් නම් තමයි යටතේ ලොකු පිරිසක් ඉන්නවා නම් සමහර වෙලාවට මේ මිනිස්සු විවිධාකාර නිසා තමන්ට මේ අයව පාලනය කිරීම අපහසු වෙන්න පුළුවන්. හැබැයි මේ ගාථාව
තමන්ට සිද්ධි කරගත්ත පුද්ගලයෙකුට කියන වචනයට අනිත් අය අවනත වෙනවා. ඔහුට එරෙහිව ඔහුට ඇයට හෝ එරෙහිව යමක් කියන්න කෙනෙක් බිය වෙනවා. ඒ වගේම එරෙහිව යමක් කියන්නේ නැහැ ඇත්තටම. ඒක නිසා මම විදුහල්පතිවරයෙකුටත් මේ ගාථාව දුන්නා. මොකද එතුමන්ට විශාල ප්‍රශ්න තිබුණ කෙනෙක්. නමුත් මේ ගාථාව භාවිතයෙන් පස්සේ සිසුන් ගුරුවරුන් සහ දෙමාපියන් එතුමන්ගේ වචනයට අවනත වුණා කියලා එතුමන් මට කියනවා. මේ ගාථාව මම හුඟක් වෙලාවට හුඟක් අයට දීලා තියෙනවා. විශේෂයෙන්ම පවුලේ අසමගිය තියෙන අවස්ථාවල හුඟක් සැමියෝ තමන්ගේ බිරිඳ කියන දේ අහන්න කැමති නැහැ. ඉතින් මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙලා වෙනස් සම්බන්ධතා නිසා පවුල් ජීවිතේ බිඳ වැටීම් තියෙන අවස්ථාවල මම මේ ගාථාව භාවිතා කරන ආකාරය කියලා දුන්නාම ඒන් සාර්ථක ප්‍රතිඵල ගත්තා කියලා මට කියනවා. ඉතින් මේක භාවිතා කරන්න අපහසු නැහැ. සබ්බපාපස්සා කරනන් ගාථාව 7 වරක් 21 වරක් 108 වරක් තමන්ට පුළුවන් විදිහට මේ වතුරට හෝ එහෙම නැත්නම් වතුරට බොන වතුර විදුරට මේ ගාථාව කියලා බොන්න පුළුවන්. ඒ වගේම තමයි තමන්ගේ gedara දෝෂ තියෙනවා නම් තමන්ගේ 4 කොන ගත්ත පස් මේ ගාථාවෙන් මතුරගෙන ගෙයින් ආරක්ෂාවක් කරගන්න පුළුවන් බව මම එක් අවස්ථාවක වීඩියෝ එකකින් කියලා දීලා තිනවා. ඒ වගේම තමයි බෝපතක මේ ගාථාව ලියාගෙන නැවුම් බෝපතක මොකද අපි දන්නවා බෝපත් බිමට වැටෙන්න පෙර අපිට ගන්න පුළුවන් අවස්ථා තියෙනවා. කඩලා ගන්නව නෙවෙයි වැටෙනකොට අල්ලලා ගන්න පුළුවන් බෝපතක මේ ගාථාව ලියාගෙන එහෙම ගන්න බැරි නම් හානියක් නොවනසේ කඩාගෙන හරි බෝපතක මේ ගාථාව ලියාගෙන තමන්ගේ පසුම්බියේ දාගන්න පුළුවන් නම් එයින් අනුත් දාන වාසනාව වැඩි වෙනවා. ඒ වගේම පිරිස අතර තමන්ව ජනප්‍රිය වෙනවා, තමන්ට ආකර්ෂණය ඇති වෙනවා කියලා කියනවා. ඒ වගේම තමයි මේ ගාථාවේ තියෙන වටිනාම දේ තමයි අපි දැකලා තියෙනවා නේද? හුඟක් වෙලාවට ඒ අන්තරේ නම් දාලා තියෙන්නේ බුදු ගුණෙන් කියලා කියන අවස්ථා තියෙනවා නේද? ඔය බුදු ගුණෙන් කියලා කියන්නේ මෙන්න මේ සබ්බපාපස්ස ගාථාව තමයි හුඟක් අය යන්ත්‍ර වලට භාවිතා කරන්නේ. ඊටාම බලගත් විදිහට මේ යන්ත්‍රය බලගන්නුවොත් මෙහි ප්‍රතිඵල ගන්න පුළුවන්. නමුත් ඉතින් මේක 1080කට වැඩි ලක්ෂ වාරයක් මතුර ගැනීම තමයි වටින්නේ. ලක්ෂ වාරයක් මතුරන්න තරම් කාලයක් තියෙන කෙනෙක් හොයාගෙන මේ යන්ත්‍රය මේ සබ්බපාපස්ස ගාථාව මතුර ගන්නවා නම් යන්ත්‍රයක් විදිහට පළඳිනවා නම් ඊටාම සුබයි. හැබැයි මේ ඔබටම කරගන්න පුළුවන්. මොකද තමන්ගේ දේ තමන් ගොඩක් උනන්දුවෙන් කරන නිසා ඔබටම මේ යන්ත්‍රය පළඳව ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ යන්ත්‍රය වගේ මේ ගාථාව තමන් නිතර භාවිතා කරනකොට තමන්ට එන සියලුම කරදර වලින් අපි හිතමු තමන් යුක්තිගරුක නම් ඒ වගේම වරදක් කරලා නැත්නම් තවත් කෙනෙක් ඔබට නිකරුණේ දෝෂාරෝපණය කරනවා, නිකරුණේ චෝදනා කරනවා නම් මේ தත්ත්වෙන් මිදෙන්න මේ ගාථාව භාවිතා කරන්න පුළුවන්. ඉතින් හොඳම දේ තමයි මේ ගාථාව 108 වාරයක් කියලා අඩුම තරමේ 108 වාරේ ගානේ දවස් 10ක් කියලා තියාගත්තොත් 1080ක් ඔබට මේ ගාථාව ජප වෙලා ඊට පස්සේ මේ ගාථාව ඔබට සිද්ධ වෙන්න ගන්නවා. යන්තම් මතක් කරත් තුන්වරක් මතක් කරත් එහි ප්‍රතිඵල ඉක්මනින් ලැබෙනවා. ඉතින් මේ ගැන මම වීඩියෝ කීපයකින් කතා කරා. නමුත් යෙහෙලියකගේ ඉල්ලීමක් මම හිතන්නේ යෙහෙලියක් විය යුතුයි. යෙහෙලියකගේ ඉල්ලීමක් නැවත වාරයක් ඊයේ දවසෙත් මතක් කරලා තිබුණා. ඉතින් ඔන්න ඔබ වෙනුවෙන් තමයි මේ කතාව කිව්වේ. තවත් එක කතාවක් කියන්නම්. හැබැයි මේක පොඩ්ඩක් පිළිගන්න අපහසු කතාවක් වෙයි. නමුත් මේ කතාවට අපි සමහර වෙලාවට ඔබට මතක ඇති අපි hina වෙලා තියෙනවා මේ කතාවට. සමහර පුද්ගලයෝ කියනවා නේද මට වස්සවන්න පුළුවන්. මට මේ වහින වැස්ස නවත්තන්න පුළුවන්. මට හුලං ඇති කරන්න පුළුවන්. මට මේ හුලඟ නවත්තන්න පුළුවන්. එහෙම කතා ඇත්තට මේක මට නම් කරන්න බෑ. නමුත් එහෙම කතා අපි අහලා තියෙනවා නේද? අපි සමහර වෙලාවට ඒවට hina වෙනවා. එහෙම කරන්න පුළුවන්ද මිනිස්සෙකුට කියලා. ඇත්තටම මේ ගාතාව නිරන්තරයෙන් සිද්ධ කරන අයට ලක්ෂ වාරයක් මැතිරිලා තියෙන අයට මෙහෙම කරන්න පුළුවන් කියලාත් පොතපතේ සඳහන් වෙනවා. නමුත් ඒ පිළිබඳ අත්දැකීම් මට නැහැ. මට එහෙම කරන්න බෑ. ඒක නිසා මම ඒ ගැන හරියටම දන්නේ නැහැ. ඒ තරම් එක කියන්න හේතුව තමයි ස්වභාව ධර්මයේ පවා මේ ගාතාවට අවනත වෙනවා. මේ ගාතාව නිරන්තරයෙන් භාවිතා කරන කෙනෙකුට ස්වභාව ධර්මයෙන් යම් ඉල්ලීමක් කරොත් ස්වභාව ධර්මයේ පවා ඒ ඉල්ලීමට එකග වෙනවා කියන කාරණේ තමයි මේ ගාතාවේ මේ කතාවේ තියෙන්නේ. ඉතින් මෙහි සත්‍යභාවය නම් මම දන්නේ නැහැ. නමුත් ඇත්තටම මේ ගාතාව සිද්ධ කරාම ලොකු ප්‍රතිඵල ගන්න පුළුවන් බව මම දැකලා තියෙනවා. විශේෂයෙන් පෞල් සමගියට ඒ වගේම ඇබ්බැහි යම් දේවල්ට ඇබ්බැහි වුණේ මුදවා ගන්නත් තමන්ගේ වචනයට අනිත් අය වනත කරගන්නත් ඉතාම හොඳ ගාතාවක් තමයි සබ්බපාපස්සා කරනන් කියන ගාතාව. ඉතින් අද ඉඳලා කරලා බලන්න. තව දවස් 10ක් විතර යනකොට අපේ ජීවිතේ නොසිතූ වෙනසක් වෙන්න පුළුවන්. එහෙම වුණොත් මට අනිවාර්යෙන් කමෙන්ට් එකක් තියන්න. ඉතින් අදට ගිහිල්ලා එන්නම්. සුබ දවසක් රැඳී සිටිය ඔබට.